හැක්කේ ඉක්මනින් ගෙදර ඇරිය යුතුයි. හැක්කේ ඉක්මනින් ගෙදර ඇරිය යුතුයි. මෙය හදිසි අවස්ථාවක් ලෙස සැලකිය යුතුයි. මෙය නිදහසේ ගිමන් ඇරලා එක දවසක් උද්ඝෝෂණ කරලා එක දවසක් ස්ට්‍රයික් කළා වැඩ වර්ජන කරලා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මෙය හැකි ඉක්මනින් අපි මේ ආණ්ඩුව ගෙදර ඇරලා ස්ථාවර ආණ්ඩුවක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව කෙටි කාලීනව ස්ථාවර ආණ්ඩුවක් පච්චර ගන්න තාක් කල් අපට විදේශ විනිමය නැහැ. විදේශ විනිමය නැත්නම් අපට අත්‍යවශ්‍ය සේවා නැහැ. අත්‍යවශ්‍ය සේවා නැත්නම් ආර්ථිකයක් නැහැ. ආර්ථිකයක් නැත්නම් මිනිසුන්ට ජීවත් වෙන්න විදිහක් නැහැ. එතකොට අපට විශ්වවිද්‍යාල ආචාර්යවරු හැටියට විශ්වවිද්‍යාලවල විවිධ ක්ෂේත්‍ර ආවරණය වන විශේෂඥයෝ සිටිනවා. අපි තමයි විශ්වවිද්‍යාල ආචාර්ය සමිති සම්මේලනය මේ සියලු විශේෂඥයන්ගේ සමන්විත වෘත්තීය සමිතියක්. මේ වෘත්තීය සමිතිය විසින් අපි ඉදිරියේදී මේනකොට සකස් කරමින් පවතිනවා කොහොමද මේ රට පත්තලා තියෙන මේ දේශපාලන අරුබුදෙන් ගොඩ යන්න නම් මේ ආර්ථික අරුබුදෙන් ගොඩ යන්න නම් ෂණිකව ක්‍රියාත්මක කළ යුතු දේවල් කෙටි කාලිනෝ ක්‍රියාත්මක කළ යුතු දේවල් මධ්‍ය කාලීන සහ දීර්ඝ කාලීනෝ ක්‍රියාත්මක කළ යුතු දේවල් සහිත යෝජනාවක් අපි ඉදිරියේදී ඉදිරිපත් කරනවා. ඒ වගේම මේ රටේ මේ වෙනකොට පාරට බැහැලා ඉන්න තරුණයින්ට වැඩිහිටියන්ට විශේෂයෙන් කාන්තාවන්ට විශේෂයෙන් මේ වෘත්තීය සමිතිවලට විශේෂයෙන් ඒ වගේම සිවිල් සංවිධානවලට අවශ්‍ය සම්පූර්ණ නායකත්වය අපි ඉදිරියේදී ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි ඒ සක්‍රීයව ක්‍රියාත්මක කරනවා. මේ දුර්දාන්ත දේශපාලන සංස්කෘතිය මේ රටින් අතුගාලා දාලා ජනතාව විශ්වාස කරන ජනතාවට වග කියන ලෝකය විශ්වාස කරන ආණ්ඩුවක් අපට සකස් කර ගැනීමේ අවශ්‍යතාවය තියෙනවා. ඒ තුලින් මේ රට නැවතත් හැමෝටම හොඳ ජීවන තත්ත්වයක් ඇති කර දෙන ලෝකයේ ආකර්ශනීය රටක් ලෙස සකස් කර ගැනීමේ වගකීම අපි හැමෝටම තියෙනවා. ඒ නිසා අපි ඉල්ලා සිටිනවා මේ රටේ ජනතාවගෙන් සියලු අයගෙන් මේ වෙනකොට මේ ආණ්ඩුව ගෙදර අරින්න පටන් අරන් තියෙන මේ උද්ඝෝෂණ ව්‍යාපාරයට හැම කෙනෙක්ම තමන්ගේ දායකත්වයේ ලබා දෙන්න හෙට ආරම්භ කරන හර්තාලයට සියලු අයගේ දායකත්වයේ ලබා දෙන්න ඒ ලබා දීලා නතර නොකර එක දිගට ඉතාම කෙටි කාලයක් තුළ මේ ආණ්ඩුව පළවා හැරීමේ ක්‍රියාවලියට සක්‍රීයව දායක වෙන්න කියන එක දිගට දායක වෙන්න කියන එක ඉල්ලා සිටිනවා විශ්වවිද්‍යාල ආචාර්ය සමිති සම්මේලනයේ ලෙස. බොහොම ස්තුතියි. Gagana.